හැටන් නුවරඑළිය ප්‍රධාන මාර්ගයේ රදැල්ල ප්‍රදේශයේදී ඊයේ සිදු වූ මාර්ග රිය අනතුරින් කුඩා ළමුන් තිදෙනෙකු මියගොස් තිබෙනවා. වයස අවුරුදු 13ක පිරිමි දරුවෙකු, වයස අවුරුදු 8ක හා 12ක ගැහැණු දරුවන් දෙදෙනෙකු ඒ අතර වන බවයි පොලිසිය සඳහන් කළේ. අධ්‍යාපන චාරිකාවකට සහභාගී වූ කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ ළමුන් පිරිසක් රැගත් බස් රථයක් වෑන් රථයක හා ප්‍රීරෝද රථයක ගැටීමෙන් මෙම අනතුර සිදු වුණා. ඉන්පුත් කලින් 7 දෙනෙකු මියගිය අතර ඉන් 6 දෙනෙකුම වෑන් රථයේ ගමන්ගත් අය බවටයි තහවුරු වුණේ. මියගිය අනෙක් පුද්ගලයා ත්‍රීරෝද රථයේ රියදුරේ. වෑන් රථයේ ගමන් කළා තියෙනවා පුද්ගලයන් 10 දෙනෙක්. ඒ 10 දෙනාගෙන් 7 දෙනෙක්ම මියගිය. ඒ මියගිය අය අතර කාන්තාවන් 3 දෙනෙක් ඉන්නවා. ඒ 3 දෙනා අතරත් වයස අවුරුදු 8ක සහ 13ක ගැහැණු ළමුන් 2 දෙනෙක් ඉන්නවා. ඒ වගේම පිරිමි පුද්ගලයන් 4 දෙනෙක් ඉන්නවා මියගිය පිරිස අතර. ඒ වගේම ත්‍රීරෝද රථයේ 3 දෙනෙක් ගමන් කළා තියෙනවා. ඒ 3 දෙනාගෙනුත් එක් අයෙක් මිය ගිහිල්ලා තිනවා මෙම බස් රථයේ පදවපු රියදුරා හොරණ ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 62ක පමණ පුද්ගලෙක් මේ අනතුර සම්බන්ධයෙන් විමර්ශන කටයුතු සිදු කරනවා නානුවේ පොලිස් ස්ථානයේ නුවරඑළිය කොට්ටාෂ භාර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරයාගේ ඍජු අධීක්ෂණය යටතේ දැනට ස්ථිරව මොකද්ද හේතුව කියලා කොමන කාරණයක් නිසා මේ අනතුර සිදු වුණාද කියලා අනාවරණය කරගන්නට බැහැ මොකද බස් රථයේ රියදුරත් මේ වන විට තුවාල ලැබලා ඔහු දැන්ට ප්‍රතිකාර ලැබනවා නුවරඑළිය රෝහලේ බැලු බැල්මට පෙනියන තත්වයක් තියෙනවා බස් රථයේ යම් කිසි නොසලී කිරීමක්කට නිරීක්ෂණය වෙනවා නමුත් ඒ ස්ථිරව කියන්නට බෑ කෙසේ වුවත් තවදුරටත් තුවාලකරු 53 දෙනෙක් නුවරඑළිය රෝහලේ ප්‍රතිකාර ලැබනවා තුවාලකරුවන් රෝහල් ගත කර ඇති අතර කිහිප දිනකගේ තත්ත්වය බරපතල බවයි රෝහල් ආරංචි මාර්ග සඳහන් කළේ අනුතර සිදු වූ වහම එම ස්ථානයේට අමාත්‍ය ජීවන් තොන්නබන්ද පැමිණියා එසේම අනුතරින් තුවාල ලැබුවාන්ට සියලු පහසුකම් සලසන ලෙසයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නේ. ඒ අනුව අනුතරින් තුවාල ලැබුවන් රැගෙන ඒම සඳහා MI 17 හෙලිකොප්ටර් යානය සූදානම් කිරීමටද ශ්‍රී ලංකා ගුවන් හමුදාව කටයුතු යොදා තිබෙනවා. රිය අනුතර පිළිබඳව සැලවීමත් සමගම කොළඹ තර්ස්ටන් විද්‍යාලයට දෙමාපියන් විශාල පිරිසක් ඊයේ රාත්‍රියේදීම පැමිණෙමින් සිටියේ මේ ආකාරයෙන්. මේ පවතින තත්ත්වයේ පිළිබඳව අදහස් පළ කළ තර්ස්ටන් විද්‍යාලයේ විදුහල්පති ප්‍රමුදිත වික්‍රමසිංහ පන්ති 14ක දරුවන් බස් රථ 14කින් නුවරඑළිය බලා අධ්‍යාපන චාරිකාව සඳහා නික්මලා ගියා. ඔවුන්ගේ අධ්‍යාපන චාරිකාව අවසන් වෙලා කොළඹ බලා එමින් සිටියේදී රදැල්ල ප්‍රදේශයේදී ඇත්තරම එයින් එක් බස් රථයක් අනතුරකට ලක් වෙලා තියෙනවා. වෑන් රථයක් සහ ත්‍රිවිලර් රථයක අපේ බස් රථය වැදිලා වෑන් රථයේ සහ ත්‍රිවිලර් රථයේ හිටපු 7 දෙනෙක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. ඇත්තෙන්ම අපි මුලින්ම මියගිය 7 දෙනාටම සමස්ත තර්ස්ටන් ප්‍රජාව වෙනුවෙන් ඔවුන්ගේ පවුල්වල සමාජිකයන්ට සහය සියලුම දෙනාට තර්ස්ටන් විද්‍යාලයේ කනගාටුව ප්‍රකාශ කරනවා. ඊයේ රෝහල්ගත කරපු දරුවන් 42 දෙනාගෙන් අද දිනේ වෙනකොට 38 දෙනෙක් ඇතරම රෝහලින් බැහැර කිරීමට සුදුසු මට්ටමට පත් වෙලා ඉන්නවා. ඒ කියන්නේ ඔවුන්ට නිවෙස් බලා යා හැකි තුවාල ලැබූ තවත් දරුවන් 4 දෙනෙක් සහ ගුරුබව තුන් දෙදෙනෙක් සහ දෙමාපියන් 3 දෙනෙක් ඉන්නවා. මේ අතර අනුතර සිදු වූ රදැල්ල කෙටි මාර්ගයේ බර වාහන ධාවනය තාවකාලිකව තහනම් කළ බවයි නුවරඑළිය දිස්ත්‍රික් ලේකම් නන්දන ගලබුඩ ප්‍රකාශ කළේ. රියානතුරින් මියගිය එකම පවුලේ පස් දෙනාගේ අවසන් කටයුතු දික්කොය ජුම්මා පල්ලියේ සුසාන භූමියේදී සිදු කරන බවයි පවුලේ ඥාතීන් පවසන්නේ. සිදු වූ මෙම අවාසනාවන්ත අනතුර හේතුවෙන් දික්කොය නගරයේ සියලුම වෙළඳසැල්වල සුදු කොඩි ඔසවා තිබුණා.